ලොව විශාලතම පෞද්ගලික ධනය අයින් කරගෙන ගිනස් වාර්තා පොතට ගිය එලොන් මස්ක් 2021 වර්ෂයේ වන විට ඩොලර් බිලියන 320ක වත්කමක් සමගින් එකල ධනවත්ම පුද්ගලයෙකු වුණු බිල් ගේට්ස් සහ ජෙෆ් බෝසන් යන පුද්ගලයන් දෙදෙනා පසු කරමින් ලොව ධනවත්ම පුද්ගලයා වුණු එලොන් මස්ක් ඩොලර් බිලියන 44ක මුද්‍රකට ට්විටර් ආයතනය මිලදී ගැනීමත් සමගම ඔහු ලොව විශාලතම පරාජිතයා බවට පත් වෙලා තියෙනවා. ෆෝබ්ස් සංග්‍රහව අනුව මස්ගේ අනපේක්ෂිත ට්විටර් මිලදී ගැනීම සමග ටෙස්ලා සමාගමේ කොටස්වල වටිනාකම අඩුවීම නිසා 2021 නොවැම්බර් මාසයේ සිට මේ දක්වා එලොන් මස්ක්ට ඩොලර් බිලියන 182 දක්වා දැවැන්ත මුදලක් අහිමි වෙලා තියෙනවා. මේ නිසාම ගිනස් වාර්තා පොත විසින් ඉතිහාසයේ වැඩිම පෞද්ගලික ධනයක් අහිමි කරගත් පුද්ගලයා විදිහට එලොන් මස්ක් නම් කර ඇති අතර මීට කලින් එම වාර්තාවට හිමිකම් කිව්වේ 2000 වසරේදී ඩොලර් බිලියන 58.4ක මුදලක් අහිමි කරගත් ජපාන් ආයෝජකයෙකු වන මෙසේෂි සන් විසිනි. එලොන් මස්ක් යනු දකුණු අප්‍රිකාවේ උපත ලද කැනේඩියානු ව්‍යාපාරික බලාධිපතියකි, ආයෝජකයකි, ඉංජිනේරුවකි සහ නිමැවුම්කරුවකි. මස්ක් කැනේඩියානු මවකට සහ දකුණු අප්‍රිකානු පියෙකුට දාව උපත ලැබූ අතර හැදී වැඩුණි දකුණු අප්‍රිකාවේ ප්‍රිය ටෝහිය. මස්ක් ස්පේස් එක්ස්, ටෙස්ලා, නියුරෝලක් හා ට්විටර් හි ප්‍රධාන විධායක නිලධාරියා වෙයි.